සුබ දවසක් හැමෝටම. අද මම ඔයාලට අලුත්ම විදිහේ ෆෘට් කේක් රෙසිපි එකක් තමයි කියලා දෙන්න යන්නේ. හැමෝම වගේ ෆෘට්ස් කේක් වලට කැමති නිසා මම අද ටිකක් වෙනස් විදියකට ජෙලි ෆෘට් කේක් එකක් තමයි හදන්නේ. මේ කේක් එක හදන විදිය මම ස්ටෙප්ස් 4කින් තමයි ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙන්නේ. ඒ වගේම තමයි කේක් එක හදන්න අපට ඕන වෙන අමුද්‍රව්‍ය සහ ජෙලි ලේයර් එක රඳව ගන්න පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් ටික මම ඩිස්ක්‍රිප්ෂන් වල වෙන වෙනම දාලා තියෙනවා. ඔයාලට එතනින් අවශ්‍ය වෙන දේවල් ටික බලා ගන්න පුළුවන්. ජෙලි ෆෘට් කේක් එක හදද්දී පළවෙනි ස්ටෙප් එක තමයි අපි සාමාන්‍ය විදියට හදන බටර් කේක් එකක් මුලින්ම හදා ගන්න ඕන. බටර් කේක් එක හදා ගන්න මම මුලින්ම අරගෙන තියෙනවා බිත්තර 4ක්, සීනි 250ක්, බටර් 250ක්, පාන් පිටි 250ක්, ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 8න් එකයි, බේකින් පවුඩර් තේ හැඳි 2යි, ඒ වගේම වැනිලා එසන්ස් තේ හැඳි 1ක් ඕන වෙනවා. මුලින්ම පාන් පිටි ටිකට බේකින් පවුඩර් තේ හැඳි 2ක්, ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 8න් එකක් එකතු කරලා හොඳට මේ වගේ පොඩ්ඩක් කලවම් කරගන්න. ඊළඟට බටර් ටික මේ විදියට විනාඩියක් විතර බීට් කරගෙන සීනි වලින් ටික ටික එකතු කරලා සීනි ටික දිය වෙනකන් බටර් ටිකත් එක්ක හොඳට බීට් කරගන්න ඕන. මේ වගේ හොඳට බීට් කරගත්තට පස්සේදී වැනිලා තේ හැඳි එකක් එකතු කරලා හොඳට බීට් කරගන්න. ඊළඟට බිත්තර 4 මේ විදිහට එකින් එක එකතු කරලා බීට් කරගන්න ඕන. බිත්තර ටික හොඳට බීට් කරගත්තට පස්සේදී පාන් පිටි මේ විදිහට ටික ටික හලන ගමන් මේ වගේ ස්පැචුලා එකකින් හරි නැත්නම් ලී හැන්දකින් මේ වගේ ෆෝල්ඩ් කරලා පාන් පිටි කැට හිටින් නැති වෙන විදිහට බැටර් එක හදා ගන්න. ඊළඟට මම මේ කේක් බැටර් එක කොටස් දෙකකට වෙන් කරගෙන කේක් පෑන් දෙකකට දාලා ග්‍රෑම් 500 කේක් දෙකක් හදා ගන්නවා. කේක් බැටර් එකකින් භාගයක් පෑන් එකට දාගෙන මේ විදිහට හොඳට ටැප් කරලා සෙල්සියස් අංශක 175ට විනාඩි 10ක් ප්‍රීහීට් කරගත්තපු oven එකට දාලා ඔයාලා මේ කේක් එක විනාඩි 25ත් 35ත් අතරත කාලයකට බේක් කරගන්න. මේ විදිහට මම ග්‍රෑම් 500ක් වෙන්න කේක් දෙකක් හදාගෙන තියෙනවා. දැන් මේ කේක් වල උඩ තියෙන කොටස මම ටිකක් කපලා අයින් කරගන්නවා. ඊළඟට මේ කේක් එක සමාන කොටස් දෙකකට මේ විදිහට කපා ගන්න ඕන. කේක් දෙකම මේ විදිහට කොටස් 4කට වෙන්න කපා ගන්න ඕන. සෙකන්ඩ් ස්ටෙප් එක තමයි මේ කේක් එකට පළතුරු ටික අලව ගන්න පහසු වෙන්න මම කේක් එක කවර් කරගන්න චීස් මිශ්‍රණයක් හදා ගන්නවා. චීස් මිශ්‍රණය හදා ගන්න මම මෙතනදී පාවිච්චි කරනවා විපින් ක්‍රීම් කෝප්ප එකක්, ක්‍රීම් චීස් ග්‍රෑම් 500ක්, සීනි පවුඩර් ග්‍රෑම් 100ක්, වැනිලා එසන්ස් තේ හැඳි එකක්, ජෙලටින් ග්‍රෑම් 10ක්, ඒ වගේම උණු වතුර මේස හැඳි 3ක් සහ දෙහිස්ම තේ හැඳි 2ක් අපට ඕන වෙනවා. ඒ ටිකට අමතරව කේක් එක මැදට දාගන්න මම මේ වගේ පළතුරු ටිකක් අරගෙන තියෙනවා. මුලින්ම මේ වගේ පොඩි කප් එකක් අරගෙන ඒකට උණු වතුර ටික දාලා ඒකටම ජෙලටින් ටික එකතු කරගෙන මේ විදියට හොඳට කලවම් කරලා ජෙලටින් ටික දිය වුණාට පස්සේදී නිවෙන්න පැත්තකින් තියලා තියන්න. ඊළඟට ක්‍රීම් චීස් ටික මේ වගේ බෝල් එකකට දාගෙන විනාඩි 2ක් විතර හොඳට බීට් කරලා ඒකටම දෙහිස්ම තේ හැඳි 2, ඒ වගේම වැනිලා එසන්ස් තේ හැඳි 1ක් සහ සීනි වලින් ටික ටික එකතු කරලා නැවතත් හොඳට බීට් කරගන්න ඕන. සීනි ටික ඔක්කොම එකතු කරලා බීට් කරගත්තට පස්සේදී නිවුණු ජෙලටින් ටික එකතු කරලා හොඳට බීට් කරගන්න. චීස් ටික මේ වගේ ක්‍රීම් එකක් වෙනකන් බීට් කරගත්තට පස්සේදී වෙනත් බෝල් එකකට විපින් ක්‍රීම් කෝප්ප එක එකතු කරලා හොඳට බීට් කරගන්න ඕන. විපින් ක්‍රීම් එක පීක් පොයින්ට් එකට එනකන් බීට් කරගන්න ඕන. ඒ කියන්නේ මේ වගේ හැරෙව්වහම වැටෙන්නේ නැති මට්ටමට එනකන් ක්‍රීම් එක බීට් කරගන්න. ඊළඟට විප් ක්‍රීම් එකෙන් ටික ටික මේ විදිහට චීස් එකට එකතු කරලා ෆෝල්ඩ් කරලා චීස් එක මික්ස් කරගන්න ඕන. ක්‍රීම් චීස් මිශ්‍රණය හදාගත්තට පස්සේදී මේ වගේ කේක් බෝඩ් එකක් අරගෙන ඒක මැද්දට මේ විදිහට පළවෙනි කේක් රවුම තියාගන්න ඕන. ඊළඟට චීස් මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට අරගෙන
කේක් එක උඩට තියලා මේ වගේ ස්ප්‍රෙඩ් කරගන්න. චීස් ටික හොඳට ස්ප්‍රෙඩ් කරගත්තට පස්සේදී මම පළවෙනි ලේයර් එක විදිහට කෑලි කපා ගත්තපු ස්ට්‍රෝබෙරි ටිකක් තමයි මුලින්ම කේක් එකට තියාගන්නේ. ඊළඟට ස්ට්‍රෝබෙරි ටික උඩිනුත් මේ වගේ චීස් මිශ්‍රණයෙන් ටිකක් දාලා ස්ප්‍රෙඩ් කරගන්න. චීස් ටික මේ වගේ ස්ප්‍රෙඩ් කරගත්තට පස්සේදී දෙවෙනි කේක් ලේයර් එක මේ විදිහට දාගන්න ඕන. කලින් වගේම මේ වගේ චීස් ටිකක් දාලා හොඳට ස්ප්‍රෙඩ් කරගන්න. දෙවෙනි ලේයර් එක විදිහට මම මෙතනදී පෙති කපා ගතපු කිවි ටිකක් තමයි එකතු කරගන්නේ. කලින් විදිහටම කිවි ටික උඩිනුත් මේ විදිහට චීස් ටිකක් දාලා ස්ප්‍රෙඩ් කරගෙන කේක් ලේයර් එකක් තියාගන්න ඕන. තුන්වෙනි ලේයර් එක විදිහට මම මෙතනදී දොඩම් බික් ටිකක් එකතු කරගන්නවා. ඊළඟට දොඩම් ටික උඩිනුත් මේ විදිහට චීස් ටිකක් දාලා කවර් කරගෙන අන්තිම කේක් ලේයර් එක තියාගන්න. ඊළඟට අපි මේ කේක් එක සම්පූර්ණයෙන්ම චීස් වලින් කවර් කරගන්න ඕන. මේ විදිහට හොඳට චීස් වලින් කවර් කරගත්තට පස්සේදී පැය භාගයක් මේ චීස් එක ෆ්‍රිජ් එකේ තියලා තියන්න. තර්ඩ් ස්ටෙප් එක තමයි අපි කවර් කරගතපු කේක් එකට පළතුරු ටික අලව ගන්න එක. මම මෙතනදී විවිධ පාට වලින් පළතුරු අරගෙන තියෙනවා. ඔයාලට කැමති විදිහකට පළතුරු තෝරලා අරගන්න පුළුවන්. පැය භාගයකට පස්සේදී කේක් එක මේ වගේ එළියට අරගෙන ඔයාලා මේ පළතුරු ටික මේ විදිහට කේක් එක වටේට අලව ගන්න. පළතුරු ටික වටේටම අලව ගත්තට පස්සේදී කේක් එක උඩටත් මේ විදිහට පළතුරු තියලා මම කවර් කරගන්නවා. කේක් එක සම්පූර්ණයෙන්ම පළතුරු වලින් කවර් කරගත්තට පස්සේදී පැයක් කේක් එක ෆ්‍රිජ් එකේ තියලා තියන්න ඕන. හතරවෙනි ස්ටෙප් එක තමයි කේක් එක වටේට ජෙලි වලින් කවර් එකක් දාගන්න එක. ජෙලි කවර් එක හදාගන්න මම මෙතනදී අරගෙන තියෙනවා ජෙලටින් ග්‍රෑම් 75ක්, සීනි 250ක්, ඇල් වතුර කෝප්ප 1/2ක්, ඒ වගේම උණු වතුර කෝප්ප 3ක්. මුලින්ම මේ වගේ භාජනයක් අරගෙන ඒකට ඇල් වතුර කෝප්ප 1/2 එකතු කරගෙන ඒකටම ජෙලටින් ටික එකතු කරලා විනාඩි 10ක් තියන්න අරින්න. විනාඩි 10කට පස්සේදී උණු වතුර කෝප්ප 3 සහ සීනි 250 එකතු කරලා හොඳින් දිය වෙනකන් කලවම් කරගන්න ඕන. මේ විදිහට ජෙලටින් ටික සහ සීනි ටික හොඳට දිය වුණාට පස්සේදී නිවෙන්න පැත්තකින් තියලා තියන්න. ජෙලි ෆෘට් කේක් එක හදද්දී වැදගත්ම දේ තමයි අපි හදන කේක් එක වටේට ජෙලි ලේ එක හරියට දාගන්න එක. ජෙලි කවර් එක හදාගන්න මම මෙතනදී පාවිච්චි කරනවා මේ වගේ ටේප් එකක්, පොලිතීන් රැප් එකක්, ඒ වගේම කේක් කොලර් එකක් සහ මේ වගේ කේක් රින් එකක්. කේක් කොලර් එක ටිකක් පොඩි නිසා මම මේ වගේ කොළ දෙකක් එකතු කරලා මැදින් ටේප් එකක් දාලා ටිකක් ලොකුවට කොලර් එක හදාගෙන තියෙනවා. ඒ වගේම තමයි මේ කේක් රින් එකත් අපිට අවශ්‍ය ප්‍රමාණයට ලොකු පොඩි කරලා හදාගන්න පුළුවන්. මේ හැම දෙයකම ඩීටේල්ස් ටික මම ඔයාලට කලින් කිව්වා වගේ ඩිස්ක්‍රිප්ෂන් වල දාලා තියෙනවා. පැයකට පස්සේදී කේක් එක මේ විදිහට එළියට අරගෙන මුලින්ම කේක් එක වටේට කේක් කොළ එක දාගන්න ඕන. පළතුරු ටික වටේට කොළ එක දාගත්තට පස්සේදී දාන ජෙලටින් ටික එළියට එන්නේ නැති වෙන්න මේ විදිහට හොඳට ටේප් කරගන්න ඕන. කේක් කොළ එක ටිකක් මේ විදිහට ටේප් කරගත්තට පස්සේදී ප්ලාස්ටික් රැප් එක කේක් එක වටේට මම මේ මෙතන පෙන්නන විදිහට රවුමට දාගන්න ඕන. ප්ලාස්ටික් රැප් එක දාගත්තට පස්සේදී අන්තිමටම මේ විදිහට කේක් රින් එක දාලා ඔයාලා කේක් කොළ එකේ ප්‍රමාණයට මේ රින් එක තද කරලා හදාගන්න ඕන. ඊළඟට යටින් තියෙන ප්ලාස්ටික් රැප් එක මේ විදිහට ටිකක් උඩට අරගෙන වටේට ටේප් එකක් දාගන්න. මුලින්ම කේක් එක වටේට ජෙලි කෝප්ප භාගයක් විතර මේ විදිහට දාලා ඒ ජෙලි ටික සෙට් වෙනකන් විනාඩි 20ක් විතර කේක් එක ෆ්‍රිජ් එකේ තියලා තියන්න ඕන. විනාඩි 20කට වගේ පස්සේදී කේක් එක එළියට අරගෙන ඔයාලා ඉතුරු ජෙලටින් ටික කේක් එක වටේට දාගන්න. ජෙලටින් ටික දාගත්තට පස්සේදී මේ කේක් එක පැය 2ක්
ෆ්‍රිජ් එකේ තියලා තියන්න ඕන. පැය දෙකකට පස්සේදී කේක් එක මේ විදිහට ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන වටේ තියෙන කොළ ටික ගලවලා ඉවත් කරගන්න. මේ විදිහට බොහොම පරිස්සමට කේක් එක ගලව ගන්න. ජෙලි ටික එළියට එන්නේ නැති වෙන්න ඔයාලා මේ කේක් කොළ එක ටේප් කරලා හරියටම හදා ගන්න ඕන. මේ තියෙන්නේ අද මම මේ විදිහට හදාගත්තපු ජෙලි ෆෘට් කේක් එක. මම මෙතනදී පාවිච්චි කරපු පළතුරු වලට අමතරව ඔයාලට කැමති පළතුරු වර්ගයක් මේ කේක් එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මම ඔයාලට මුලින් මතක් කරපු විදිහට මේ කේක් එක හදන්න මම පාවිච්චි කරපු හැම අමුද්‍රව්‍යයක්ම වගේම අනිත් හැම ප්‍රොඩක්ට් එකක්ම ඩිස්ක්‍රිප්ෂන් වල මම පැහැදිලිව වෙන වෙනම දාලා තියෙනවා. ඔයාලට අවශ්‍ය දේවල් ටික එතනින් බලා ගන්න පුළුවන්. අනිත් වැදගත්ම දේ තමයි මේ කේක් එක ට්‍රාන්ස්පරන්ට් හදා ගන්න නම් ඔයාලා මේකට දාන කේක් කොළ එක හොඳටම පිරිසිදුවට තියෙන්න ඕන. ඉතින් අද මම ඔයාලට මේ කියලා දුන්න විදියට මේ වගේ ගොඩක් ලස්සන ඒ වගේම ගොඩක් රසවත් ජෙලි ෆෘට් කේක් එකක් ඔයාලටත් ගෙදරදී හදා ගන්න පුළුවන්. ඔයාලා මේ කේක් එක හදද්දී මොනවා හරි ගැටලුවක් ඇති වුණොතින් නැත්නම් මේ කේක් එක ගැන වෙනත් මොනවා හරි දෙයක් ඔයාලට දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ මගේ channel එකේ තවත් අලුත්ම වීඩියෝස් ඔයාලා බලන්න කැමති නම් අමතක නොකරම channel එකත් subscribe කරන්න. එහෙනම් මේ වගේ තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙමු. සුබ දවසක්.